ගෙදරම තියෙන දේවල් වලින් ඉක්මනින්ම සුදු වෙන්න පුළුවන් ෆේස් පැක් එකක් හදාගන්න තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. මේ ෆේස් පැක් එක මගින් ඔයාගේ මූණට ඉක්මනින්ම පැහැපත් බවක් ග්ලෝ එකක් ඔන්න ලබා ගන්න පුළුවන්. සමේ තියෙන අඳුරු බව අව පැහැ ඉක්මනින්ම අඩු කරලා සම හරිම ලස්සනට නිරෝගිමත්ව ගෝල්ඩන් කලර් එකට පැහැපත් කරගන්න පුළුවන් පැක් එකක් තමයි අද ඔයාලට කියලා දෙන්නේ. අපි බලමු මේ පැක් එක හදාගන්න විදිය. අපිට මේක හදාගන්න මුලින්ම ඕනේ වෙනවා යෝගට් හරි මීකිරි හරි. ඊළඟට මේකට කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරන්න. දැන් පුළුවන් අපිට මේකට මී පැණි තේ හැන්දක් එකතු කරගන්න. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගෙන හොඳට සෝදලා පිරිසිදු කරගත්ත ඔයාගේ මූණේ ආලේප කරගෙන විනාඩි 20ක් ඉඳලා සෝදා ඉවත් කරන්න. මේ පැක් එක සතියට දවස් 3ක් ට්‍රයි කරලා බලන්නකෝ. ඔයාගේ මූණට හරිම ලස්සන ස්වභාවික පැහැපත් බවක් ඔන්න ඉක්මනින්ම ලබා ගන්න පුළුවන්.